අපි දකිනවා විවිධ පුද්ගලයෝ විවිධ සංවිධාන විදේශගත ශ්‍රමිකයින්ගේ යම් යම් දුක් සඳහා සල්ලි එකතු කරන්න කියලා account number දාලා ඒ වගේ කටයුතු අපි දැකලා තියෙනවා. ඉතින් අපි කියනවා එක පැත්තකින් මේ රටේදී සමහර වෙලාවට විදේශගත කරවන්න කියලා මුදල් එකතු කරන ජාවාරම් තියෙනවා. ඒ වගේම විදේශගත ශ්‍රමිකයා රටේ ඉන්න ශ්‍රමිකයාගේ දුක විකුණලා සල්ලි හොයන ජාවාරම් තියෙනවා. දැන් අද දවසේදීත් අපිට ඒ වගේ කාරණාවක් වාර්තා වුණා. ක්වේට් රාජ්‍යයේ අපි පෙබරවාරි මාසේ 19 වෙනිදා ටිකට් සියල්ල සූදානම් කරලා තිබුණා. 34 දිනෙකට ලංකාවට ගෙන්වා ගැනීම සඳහා අවශ්‍ය කරන කාරණාව සකස් කරලා තිබුණා. මේ තියෙන්නේ අපි ටිකට් බුක් කරපු කොලේ 34 දිනෙකට ටිකට් බුක් කරලා ලංකාවට ගෙන්නන්න රජයේ මගින් ගෙන්වීම සඳහා අවශ්‍ය කරන ටිකට් බුක් කරලා තිබුණා. ටිකට් බුක් කරලා මේ අය හෙට එළිවෙන ජාමේ ලංකාවට එනකොට අපේ පාර්ලිමේන්තු මන්ත්‍රී නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමා ක්වේට් රාජ්‍යයට ගිහිල්ලා කියනවා 30ක පමණ පිරිසක් ඉන්නවා මුදල් නැතුව ලංකාවට ගෙන්න ගන්න, ඒ අයව ලංකාවට ගෙන්නන්න සල්ලි ලබා දෙන්න අපි එකතු කරලා මේක ගෙන්න ගන්න බලනවා කියලා සේනානි කියලා කවුද කෙනෙකුට මේ පිළිබඳව සම්බන්ධ වෙන්න කියලා මතක් කරලා තියෙනවා. හැබැයි මේ කාරණාව ට්විටර් පණිවිඩයේ දානකොටත් අපි මේ 34 දිනා ලංකාවට ගෙන්නන්න ටිකට් බුක් කරලා සියලු කාරණා සිද්ධ කරලා අවසන්. දේශපාලන වාසි ලබා ගන්න අපේ විදේශගත ශ්‍රමිකයා මාකට් කරන්න එපා. ඊට අමතරව විදේශගත ශ්‍රමිකයා මාකට් කරලා සල්ලි හොයන්නත් එපා කියන ඉල්ලීම අපි කාරුණිකව කියනවා. මේක නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමාට විතරක් නෙවෙයි, අපි කියන්නේ සමස්තයක් විදියට ඕනෑම කෙනෙකුට අපේ විදේශගත ශ්‍රමිකයව විකුණලා සල්ලි හොයන මේ පහත් වැඩේ සිද්ධ කරන්න එපා කියලා අපි ඉතාමත්ම අපි UNP